ලංකාවේ විදුලි බල මණ්ඩලය කියලා කියන්නේ ජනතාවට අතිශය සංවේදීම ආයතනයක්. ඒ ආයතනයේ දැන් පහුගිය කාලය තුළ විශේෂයෙන් සාමාන්‍ය අධිකාරීවරු බොහොමයක් ළඟ ළඟ වෙනස් වුණා. නිලධාරීන් ළඟ ළඟ වෙනස් වුණා. මේවා යම් බලපෑමක් කරන්න නැද්ද මේ අර්බුදයට? මම දන්නේ පියාල ඇහුවේ ඉතම සංවේදී ප්‍රශ්නයක් මේ දවස්වල. මම ඉත සමාජ මාධ්‍ය කැලඹිලි අද දවසේ विजय मैदान मे अद दिने दिने मतक दाहर दाहर अपे सामा अतिरिक तुम्हें पत्ना एक दिने की विश्राम गिया मंगा लिपि अर्थियन मैदान विश्राम वरप्रसाद ओ अतिरिक अधिकारी वर कुगे हिमी वरप्रसाद हम इतने अत्री बड़े तुम्हें असाधारण मुकद मेक विधुमल सामान्य तत्ते मे समाज मध्य सह मध्य निशातम मेकदील उदाहरण विधु मंडले पहुगी अवृद्ध पहा अभी पहा गे मट मट एत्र हरिट डेट के रंगन बेरुना मैंने जी एम हय हद्दे पत्ला इतकोटे विधु मंडले बार क्यू अवगे बिशी दिदाहक सेवको मेला बिशी दिदाहक सेवको इन पास वत्कम गेम बिलियन गाण बलागार वटनागम हितागन बेनेस मुदल गत्व बिलियन हयसीय हसीय कौरुद्ध टर्न तीन आयतने इतना मे आयतने साधिकार दूरकाले समहल मस तुनाई मस अट्टाई मे वर्तमान इन साधिकार मैंने लबन मसे विश्राम गण इतने इलाक एंड एंड तीयन एक्कीन आव मैंने आड़ती मस्तुनवागे तर अभी विधि बल वाले पदुसेवक संघ में विधि हेटे अभी ददास दासेतरी अभी प्रतियोगता करने साकाचागन दर आंड प्रतियोग साकाचागन मे अभी कथागन प्रतियोगता करने आंड प्रतियोगता करने समान कर गंडे पा अभी अभी मेके दाइदे विधु बल मंडल वगे आयतने एक आयतन प्रधान जी ए प्रधान विधायक अड्डुम गाने तुनकिंडे पे जी एम और तुना खिटियो तुनाक हिटियो तमाई मुखरी दखमकड़े अंड बुलवा दंग बिला मुखदे जी एम पत्व मेकिन सीनियर इंजीनियर इतोटे दंग और हटे विश्राम इतोटे दंग ओह विश्राम इलाटे यार दिन मास्तना मास्तने इन इतोटे मे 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 अरे मम रिश्ते कथा मे वृत्ति के आट वग की मग्ने निर्धारित वग की मग्ने ऊट ऊट आवश्यकता आवेदी तन तुराने की तरह एतम मालक सहोत्रा पणते पणते हरी ओहे काले अणु असर पहम पहाट हरी दहाँ दीयती ए तन तुर दीम पस विश्राम आती मुकद मुहूट मेकिन विधियट दिन काले इतना मेक अतिरेक इतना मेम पतिम दंड पुलवा अधिकरण तीन अद අධිකරණ තීන්දුවක් ඉන්නම් කාටවත් වලක් කරන්න බෑ මොකද මේක බරපතල විදියට පාඩු ලබනවා කියලා ජනතා අපිට ඇමතිවරයා මේ ඇමතිවරයා සදාචාරාත්මකයි ඔහු තමයි කිව්වේ සේවකයෝයි නිලධාරී දැඩිම මාෆියාව තියෙන විදුලි බල මණ්ඩලය කියලා දෙක තෙල් සංස්ථා කියලා එහෙනම් ඇමතිවරයා කොහොමද මේක අතිරේක කළමනාකරන්නේ අතිරේක ඒතර අධිකරණ තීන්දුවක් තියෙනවද කියලා අපි දැන अध्यक्ष मंडलेट पूर्ण बलयत्न हमदाय हमदापति काम हमुना एक दवसर पेन्शन हमदापति रुमेन इतना मेकित गटल मेक कैबिनेट तीन द्वारा मुलिमुगि मेक कथागलोत्तमें असाधारण मेक प्राक्टिस मेक विद्युत मंडले प्राक्टिस मेक अरम देशपाल लवकर मेक हम उदाहरण मे बोर्ड पेपर का मे बोर्ड पेपर एने दिदास विसी देखे सप्तेंबर विस इतना बोर्ड गो डिशन का मेके कि अडमगाने देहक सर्विस इन पमनाई मे प्रधान तन पत्ते इतना बोर्ड डिशन गाने बोर्ड डिशन इतकोटे मे ममती ऑपरेशन मैनुअल फॉर स्टेट ओनर एंटरप्राइजेस मे मुदल मात्यांश उपदेश उपदेश दीलती नमा मे गवर्नमेंट विशेष व्यस्थापित आयतन वाले उपदेश आती है नमा मेक मे वर्तमान लेखम तुम आगे आर्टिकल महत्व संगल दिन दास विषय के कोल्हाई दास है तो मेके पेहदीवती है नमा
අඩුම ගානේ මේ වසර 3 ඒ කියන්නේ මේකේ මේ 3 4 2 කියන කොලම් එකේ තියෙනවා වසර 3ක සේවා කාලයක් තියෙනවා නම් පමණයි ඒ මේ ප්‍රධාන නිලධාරීපත් කරන්න ඕනේ කියලා. ඒතර මම අර මුලින් ඔබට කිව්වා මේ මේ ප්‍රශ්නේ විසඳන්න ඕන නම් නීතිය ක්‍රියාත්මක වෙන්න ඕනේ කියලා. දැන් මේක තමයි ප්‍රශ්නේ. දැන් මේ මේ මේක ඇත්තටම මේ මේක යොමු කරන්නේ අපි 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 දැම්ම නඩුවක් විදුහල්ලි මේ පඩි සම්බන්ධයෙන්. ඒකද ඇපිල් එකක් යනවා. ඒ ඇපිල් එකට මුදල් අමාත්‍යංශයෙන් දීපු මේ ඩොකියුමන්ට් එක. ඒතකොට දැන් මේක මේ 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 පබ්ලික් ඩොකියුමන්ට් එකක්. එතකොට දැන් ඔබ හිතන්න දැන් මේ මේ දැන් දැන් ප්‍රශ්නේ තියෙන බෝඩ් එක මේ මේ හා සමාන තීරණයක් ගන්න හැබැයි ඒකත් මේ අවුරුදු දෙකකට අඩු කරලා හරිනම් අවුරුදු තුනකට තීරණය ගන්න ඕනේ. ඒක දැන් මේ මොකක් හරි දින බයක් ඉන්නනේ අවුරුදු දෙකකට අඩු කරලා. අඩු ගානේ ඒ තීරණය තම ක්‍රියාත්මක කරන්න බෑ දැන් ඊයේ වෙනකොට එතුමිය පෙන්ෂන් යනවා එක දවසකට. එතන මේක ඇවිල්ලා මේ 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 ඊයේ වෙච්ච දෙයක් නෙමෙයි. මේක සදාකාලිකව මෙච්චර කලුණේ එකයි. එතන විදුලි බල මණ්ඩලයේ වගේ ආයතනයක මේ ප්‍රධාන විධායක නිලධාරී තනතුරු මේවා මෙහෙම යන්න ගියාම මේක දුවන්න බෑ. මේක තමයි ඇත්ත. ඒතර ඔබතුමා කියන වගේ හැබැයි එතන මේ අපි වැටුප සම්බන්ධයෙන් ගත්තාම ලොකු පරතරයක් නෑ. මොකද එතුමිය මේ වෙනකොට මේ ඉහෙළම වැටුප් තලයට ඇවිල්ලා ඉන්නේ. ඒතර යම් වරප්‍රසාද ටිකක් හිමි වෙනවා. හැබැයි මම කියන්නේ අපි වෘත්ති සමිතියේ දිගින් දිගටම කිව්ව එක දෙයක් තමයි විදුලි බල මණ්ඩලයේ ඉංජිනේරු විශේෂයෙන් ඉංජිනේරුවනේ ඉංජිනේරුවන්ට ඉංජිනේරුමය වැටුප් තලයක් හදාගන්න. දැන් ඉංජිනේරුවන්ට වැටුප් තලයක් හදාගත්තා. හැබැයි ඒකේ තියෙන්නේ DGM දැන් චීෆ් ඉංජිනේර් ඉන්නවා, DGM ඉන්නවා, AGM ඉන්නවා, GM ඉන්නවා. හැබැයි මං කියන මේ වගේ ආයතනයක හැදෙන්න ඕනේ චීෆ් ඉංජිනේර්. ඊට පස්සේ ජේෂ්ඨ ප්‍රධාන ඉංජිනේරු හරි මොනවා හරි කියලා ඉංජිනේරු පැත්තෙන් යන්න එපා. දැන් විදුලි මණ්ඩලයේ ගත්තොත් එහෙම නිකන් අහුවොත් එහෙම විදුලි මණ්ඩලයේ මේ ගල්ලඟුරු වලට විශේෂඥ ඉංජිනේරු ඉන්නවද? එහෙම නැත්නම් සුළං වලට, එහෙම නැත්නම් ජල විදුලියට එහෙම ඉංජිනේරුව නැහැ. හැබැයි එහෙම ඉන්නවා සුවිශේෂ මං ඒකයි කියන්නේ මේකේ හොඳ වෘත්තිකයෝ ඉන්නවා. හැබැයි මේකේ ප්‍රශ්නයක් තියෙනවා. කොහේද ප්‍රශ්නේ තියෙන්නේ? එක පැත්තකින් දේශපාලන ප්‍රශ්නයක් තියෙනවා. දේශපාලඥයන්ට කරන්න ගන්න. ඒ වගේම මං කියන්නේ අපේ නිලධාරීන්ට සහ වෘත්තිකයන්ට මේ ප්‍රශ්නය වෙනුවෙන් වෙනස් කිරීමේ උවමනාවක් නැහැ. මම